හරි. ඉතින් ඔන්න මේ වීඩියෝනේ අපි කතා කරන්නේ ඕනිම ප්‍රෝග්‍රෑම් එකකට ඕනි වෙන VS Code ෂෝට්කට් ගැන. ඉතින් වැඩි කතා කරන්න දෙයක් නැහැ. අපි යමු අපේ වීඩියෝ එකට. හරි. මම මේ විදිහට මගේ VS Code එක ඕපන් කරගෙන ඉන්නවා. ඉතින් VS Code එක මෙතරටම ප්‍රෝග්‍රෑමර්ස්ලා අතර ජනප්‍රිය වෙන්න හේතුව තමයි මේක ගොඩක් ෆ්‍රී. එතකොට ඕනිම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් මේකෙන් අපිට එඩිට් කරගන්න පුළුවන් ෆ්‍රී සෝස් එකක් ටෙක්ස්ට් එඩිට් එකක්. ඉතින් ගොඩක් ඩෙවලොපර්ස්ලා ගොඩක් කෝඩ් කරන්නේ VS Code යූස් කරලා තමයි. ඉතින් VS Code යූස් කරද්දී ෂෝට්ස් කට් භාවිතා කරන එකේ වැදගත්කම තමයි අපිට ගොඩක් අපේ ටයිම් එක මාර විදිහට ඉතිරි කරගන්න පුළුවන්. ගොඩක් පහසුවෙන් අපිට කෝඩ් කරගන්න පුළුවන් එපා වෙන්නේ නැතුව. හරි, එහෙනම් බලමු අපේ පළවෙනි ෂෝට්කට් එක මොකක්ද කියලා. අපේ පළවෙනි ෂෝට්කට් එක වෙන්නේ මෙන්න මේ මෙනු බාර් එක හයිඩ් කරගන්නේ කොහොමද කියලා. මම සාමාන්‍යයෙන් මම කෝඩ් කරද්දී නම් කෝඩ් කරන වෙලාවට මේ බාර් එක හයිඩ් කරලා තියෙනවා. ආයෙත් අපේ ෆයිල් එකට යන්න ඕන වෙලාවට තමයි මේ මෙනු බාර් එක මම නම් ගන්න. මේක හයිඩ් කරගන්නේ ඔයගොල්ලෝ ප්‍රෙස් කරන්න ඕනේ control B. control B ප්‍රෙස් කරාම මෙනු බාර් එක හයිඩ් වෙනවා. ආයෙමත් ඔයගොල්ලෝ control B ප්‍රෙස් කරාම මෙනු බාර් එක ආයෙත් ෂෝ වෙනවා. ඔන්න ඔය විදිහට තමයි මෙනු බාර් එකේ ෂෝට්කට් එක වැඩ කරන්නේ. control B එකම ආයෙත් වැඩ කරනවා. හරි. ඊළඟට බලමු අපි කොහොමද ටර්මිනල් එක ඕපන් කරගන්නේ කියලා. ගොඩක් React වලින් එහෙම කෝඩ් කරද්දී ටර්මිනල් එක ඕපන් කරගන්න ටර්මිනල් එක ඕපන් කරගන්න control එක back tick එක ඇබ්බුවම ඔයගොල්ලන්ගේ ටර්මිනල් එක මේ විදිහට ඕපන් වෙනවා. ආයෙත් control එක back tick එක ඇබ්බුවම ටර්මිනල් එක close වෙනවා. හරි. හරි. ඊළඟට යන්නේ අපි search bar එක ඕපන් කරන්න කොහොමද බලන්න. control එකයි P එක ඇබ්බුවම අපේ search bar එක ඕපන් වෙනවා. මේකෙන් ඔයගොල්ලෝ කැමති ෆයිල් එකක් select කරලා enter එකක් දුන්නම ඔයගොල්ලෝගේ ෆයිල් එකට එනවා. control P ඔබලා දැන් මම හිතන්නේ footer එකට යනවා. footer.css එකට යන්න ඕන. enter එකක් දුන්නා අපේ footer.css එකට අපිව ගෙනියනවා. හරි. දැන් බලමු අපි කොහොමද මේ ටැබ් එකක් ඩුප්ලිකේට් කරන්න කියලා. මේ ටැබ් එකකට ස්ප්ලිට් කරන්න හැම තැනම ඩුප්ලිකේට් කරන්න control එකයි backslash එකයි බුවම මෙන්න මේ විදිහට ෆයිල් එකේ කොපියක් මේ පැත්තට එනවා. ෆයිල් එකේ කොපියක් මේ පැත්තට එනවා. control backslash එකයි බුවම. ආයි control එකයි W එකයි බුවම ඔයගොල්ලෝගේ ඒ external එක අයින් වෙලා යනවා. ඔයගොල්ලෝ වැඩියෙන් ඕපන් කරගත්ත ටැබ් එක. ඔයගොල්ලෝ හිතන්න දැන් මේ footer.css එකත් ඔයගොල්ලෝ ක්ලෝස් කරගන්න ඕනේ. ආයෙත් control W ඔබන්න control +W ඒකත් ක්ලෝස් වෙනවා. හරි, ඊළඟ ෂෝට්කට් එක නම් ගොඩක්ම වැදගත් වෙන ෂෝට්කට් එක. මම මෙනු බාර් එක ඕපන් කරගන්නම්. මෙනු බාර් එකේ මම යන්නම් අපේ home.jsx එකට home.jsx. හරි, දැන් ඔයගොල්ලෝ බලන්න මේකේ මම header එකට යනවා. header එකේ දැන් ඔයගොල්ලෝ බලන්න මෙතන nav container, එතකොට nav logo, nav menu, nav show menu කියලා ගොඩක්ම පළවෙනි ක්ලාස් නේම් එකෙන් පටන් ගන්න ගොඩක්ම ක්ලාස් නේම්ස් තියෙනවා. මෙන්න මේ වර්ඩ් එකෙන් පටන් ගන්න ක්ලාස් නේම් ගොඩක් තියෙනවා. මම ඒක highlight කරලා පෙන්නන්න ඔයගොල්ලෝ. දැන් ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලෝ මේ ක්ලාස් නේම් එක වෙනස් කරගන්න ඕනේ කියලා මේ nav කියන එක nav container ඔය ඔක්කොම වෙනස් කරගන්න. මේක වෙනස් කරගන්න නම් අපිට එක එක සිලෙක්ට් කරලා තමයි වෙනස් කරගන්න වෙන්නේ මේ ඔක්කොම. VS Code එකෙන් අපිට දීලා තියෙනවා ගොඩක් useful shortcut එකක් මේක කරගන්න. ඕනේ තියෙන අදාළ element එක මුලින්ම මේ විදිහට class name එකේ name එක මේ විදිහට select කරගන්න එක. ඊට පස්සේ ඔයගොල්ලෝ control shift L ලැබුවම ඔයගොල්ලෝගේ මෙතන පේන ඔක්කොම ටික select වුණා. ඊට පස්සේ ඔයගොල්ලන්ට name එක වෙනස් මම header කියලා දාගන්න. name එක මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ පේන ඔක්කොගෙම name එක වෙනස් වුණා. පේනවනේ. ආයෙත් මම කරලා බලන්න. අදාළ element එක set control shift L ඔබලා ඊට පස්සේ මේක මම ආයෙත් nav වලටම දාගන්න. nav කියන්නේ navigation කියන එක. හරි. ඒ විදිහට තමයි මේ shortcut එක වැඩ කරන්නේ. මම personally ගොඩක්ම use කරන shortcut එකක් තමයි මේක. හරි, මේ shortcut එක use කරද්දී තවත් වැදගත් වෙන දෙයක් තමයි ඔයගොල්ලෝ හිතන්න දැන් මම මේක select කරාම ගොඩක්
ඒවා සිලෙක්ට්ලා තියෙනවා. ඔයගොල්ලෝ හිතන්නේ මේ ඔක්කොගේම ඒවා වෙනස් කරන්න ඕනේ නැහැ. ටිකක විතරයි වෙනස් කරන්න. එතකොට කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ control D යබන එක. දැන් මේකයි වුණා. මේකයි. ආයෙත් control D යබුවම මේ දෙක වෙනවා. ආයෙත් control D යබුවම මේ ටික වෙනවා. ඉතින් හොඳයි මේකත් වෙනස් කරන්න header කියලා. header. හරි දැන් මෙතන header එකක් පෙන්නනවා. මෙතන tag එකක් ගන්න. එතකොට tag එකක් එහෙම වෙන්න බෑ. එතකොට තමයි අපිට මේ control D එක ඔබලා අපිට අදාළ ක්ලාස් නේම් ටික විතරක් වෙනස් කරගන්න පුළුවන්. අරක යූස් කරද්දි මේක ටිකක් වැදගත් වෙනවා. හරි ඊළඟට කියලා දෙන්න යන්නේ මම මේ අපේ අදාළ ෆයිල් එක කොහොමද උඩට පල්ලෙහාට යන්නේ කියලා මවුස් එක පාවිච්චි කරන්න නැතුව control එකයි ඔයගොල්ලෝ arrow key එක ක්ලික් කරලා මේකේ උඩට පල්ලෙහාට යන්න පුළුවන් මේ මවුස් එක යූස් කරන්න ඕනේ වෙන්නේ. ඕගොල්ලෝ හිතන්නේ මේක මං ආයේ මුලටම යන්න ඕන නම් control home key එක press කරාම අපිව ඒක උඩටම ගෙනියනවා. control end key එක press කරාම යටටම ගෙනියනවා. හරි දැන් කියලා දෙන්න යන්නේ මාර විදිහට වැදගත් වෙන CSS shortcuts ටික. හරි දැන් ඔයාලා හිතන්න CSS ගහද්දී ඔයගොල්ලෝ දැන් ඔයගොල්ලෝ margin 0 set කරන්න ඕන. ඔයගොල්ලෝ margin කියලා type කරලා ඊට පස්සේ මේකට 0 කියලා ගන්න. ඔහොම කරන්න ඕනේ නැහැ. මේකෙන් ඔයගොල්ලෝ M0 කියලා ගහම margin 0. P0 කියලා ගහම padding 0. ඔය විදිහට shortcut choose කරන්න පුළුවන්. එතකොටම justify grid column කියලා grid column වෙනවා. එතකොට GTC කියලා ගහුවොත් GTC grid template column එක එනවා මේ විදිහට. හරිද? width එක දෙන්න ඕන නම් W කියලා දීලා අදාළ width එක දෙන්න විතරයි තියෙන්නේ. enter එකක් දෙන්න. එතකොට එනවා height එකත් ඔහොම. allowing justify content send කරන්න ඕන නම් justify GC කියලා දීලා ඊට දෙන්න justify content send. හරි. දැන් ඔයගොල්ලෝ බලන්න දැන් cursor එක තියෙන්නේ මෙන්න මෙතන. එතකොට දැන් මෙතනින් enter එකක් දුන්නොත් ඔයගොල්ලෝ පේනවා මේක වැරදි අපිට error පෙන්වන්න ගන්න. මේක අපිට කෙලින්ම එන්න control enter එකක් දුන්නම කෙලින්ම අපේ එකක් මෙහෙම වෙලා enter වෙනවා. දැන් ඔයගොල්ලෝ දැන් මම තව එකක් දෙන්න. 12 pixel දීලා එතකොට කෙලින්ම ආවා. මම දෙන්නම්කෝ enter එකක් දීලා justify content end කියලා දීලා control enter එකක් දුන්නම ආයෙත් හිටපු තැනටම අපිව ගෙන්න. හරි දැන් තව ටිප් එකක් ෂෝට්කට් එකක් කතා කරමු. දැන් ඔයාලා හිතන්න මේකේ තියෙන CSS ටිකම අපිට මේ ක්ලාස් නේම් එකකට දාගන්න ඕනි කියලා. මේ CSS ටිකම මේ ක්ලාස් නේම් එකට. හරිද? ඒක කරන්නේ මෙහෙම. මේ කරන ඔයගොල්ලන්ට අදාළ CSS ටික මුලින්ම මේ විදිහට සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන් කරන්න තියෙන්නේ මේක shift alt down කියලා press කරලා shift එකයි alt එකයි down shift alt down click කරාම down arrow එක click කරාම ඒක duplicate වෙනවා. alt arrow එකයි down එකයි click කරගෙන ආවිල්ලා අදාළ CSS ටික අදාළ තැනට දාගන්න. මම මේ media කවුරු එකට දාගන්න පුළුවන්. control S save කරා. හරි. අපි දැන් බලමු HTML එකටත් ඕකෙන් ටිකක් වැඩ කරනවා. මම යන්නම් හොඳට මේකට. මේකේ බලන්න ඕගොල්ලෝ මම දෙන්න class name එකක් dot nav කියලා class name එකක් දීලා මට මෙතන මොනවද enter කරන්න ඕනේ. ඊළඟ line එකට යන්න ඕන නම් control enter එකක් දුන්නම අපිව ඊළඟ line එකට අරන් යනවා. මම shift enter එකක් දුන්නා. දෙන්නම් dot nav කියලා දීලා control enter එකක් දුන්නා. අපි ඊළඟ line එකට අරන් යනවා. හරි. අද දවසේ අන්තිම ෂෝට්කට් එක තමයි අපිට ඔයගොල්ලෝ හිතන්න මේකේ අපිට එලිමන්ට් එකක් සිලෙක්ට් කරගන්න ඕනි කියලා. ඒ කියන්නේ ඔබ්ජෙක්ට් එකක්. අපි දාලා තියෙන ඔබ්ජෙක්ට් එකක් සිලෙක්ට් කරගන්න ඕන නම් දැන් ගොඩක් ලොකු ප්‍රොජෙක්ට් වල ඉන්න අයට නම් ගොඩක් ඔබ්ජෙක්ට්ස් තියෙනවා, එලිමන්ට්ස් තියෙනවා ඔයගොල්ලෝගේ ෆයිල් එකක් ඇතුලේ. ඔයගොල්ලෝ කරන්නේ control P කියලා මෙනු එක ඕපන් කරලා add icon එක දුන්නම ඔයගොල්ලන්ට තියෙන මෙනු ටික මේවා ටික ඔබ්ජෙක්ට් එක ඔක්කොම පෙන්නන එලිමන්ට්ස් ටික now toggle show menu default කියන ටිකක් තියෙනවා මේ ෆයිල් එක ඇතුලේ. ඒ ටික පෙන්නනවා. හරි එහෙනම් ඔහොම තමයි අපේ VS Code shortcuts කියන වීඩියෝ එක ඉවර වෙන්නේ. මේ ඔක්කොම ගොඩක් useful වෙයි කියලා හිතනවා. මේකට පුරුදු වෙන්න එච්චර කල් යන්නේ නැහැ. ඔයගොල්ලෝ normal එකේ පුළුවන් විතර shortcut ටික use කරන්න හැම වෙලේම පුළුවන් හැම වෙලේකදීම
එතකොට ඔටෝම ඔයගොල්ලන්ට ෂෝට්කට් ප්‍රැක්ටිස් වෙලා ඔයගොල්ලන්ට ඔටෝම එනවා මේකක් හරි. ඉතින් මේකෙන් ගොඩක් විදිහට ටයිම් එක ඉතිරි කරගන්න පුළුවන්. ඔයගොල්ලන් ප්‍රොජෙක්ට් එකක් කරද්දී යන ටයිම් එක ගොඩක් දුරට ඉතිරි වෙනවා. තව ඔයගොල්ලන්ට කම්මැලි නැතුව දැන් ගොඩ කට්ටිය කෝඩ් කරද්දී එක දිගට කෝඩ් කරන්න අකමැති. එතකොට මාත් සාමාන්‍යයෙන් කෝඩ් කරද්දී එක දිගට කෝඩ් කරන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ ඉතින් ලේසියෙන් කෝඩ් කරගන්න තියෙන එකක් ටයිප් කරන එක බොරුවට අපරාධනේ. එතකොට ඔයගොල්ලන්ට වැඩි මවුස් එකට යන්න නැතුව කීබෝඩ් එකෙන්ම මේ ෂෝට්කට්ස් යූස් කරලා ගොඩක් ඉක්මනට කෝඩ් එක ටයිප් කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද VS Code ෂෝට්කට්ස් හරියට යූස් කරන්න කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු තව ටිප්ස්. JavaScript lesson series එකක් එන්න තියෙනවා. ඒකත් එක්ක සෙට් වෙලා ඉන්න. ඉතින් අදට මෙච්චරයි. ඊළඟ වීඩියෝ එකෙන් අපි සෙට් වෙනකම් subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න notification on කරලා වීඩියෝ එක දැන් ලයික් එකක් දාන්න. ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු.